ලදසෙනින් එසෙනින් උණුසුම්පුවත් ඔබ වෙත සමීප කරන අපගේ YouTube නාලිකාවට ඔබ වරෙන් පිගනු ලබනවා. මෙන්න අපට දැන් වාර්තා වූ තවත් උණුසුම්පුවතක්. මිනිස් පරිභෝජනයේට නොසුදුසු අයුරින් කුකුල් මස් කිලෝ 200ක් ප්‍රවාහණය කළ පුද්ගලයෙකු බවුනියා වීදි අත්අඩංගුවටගෙන තිබෙනවා. බවුනියාව දකුණ මහජන සෞඛ්‍ය පරීක්ෂක කාර්යාලය සදහන් කළේ ඔහු බවුනියාව මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමට කටයුතු කරන බවයි. සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රම අනුගමනය නොකරමින් සහ නිසි පරිදි ශීතාගාර පවත්වා නොගනිමින් මෙම කුකුල් මස් තොගය ප්‍රවාහණය කිරීම හේතුවෙනුයි ඔහු අත්අඩංගුවටගෙන ඇත්තේ. මෙවැනි උණුසුම්පුවත් ලදසනින් නේසනින් දැනගැනීමට අපගේ YouTube නාලිකාව subscribe කොට සීනෝ බොත්තම ක්‍රියාත්මක කරන්න.